අයිබෝන් සුබ දවසක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ මම උදේෂා නිඩමේ ගෙදර ප්‍රථම නවදහනය උදෑසන පුවත් සිරස්තල වෙත රට තුල සිදු කරන PCR පරීක්ෂණ වැඩි කළ යුතුයි විපක්ෂ නායක සජිත් කියයි සෞඛ්‍ය අංශ ලබා දී ඇති උපදෙස් වලට අනුව ක්‍රියා කරමින් කොරෝනා වෛරසය තුරන් කිරීමට කැප විය යුතුයි කාදිනල් හිමිපාණන්ගෙන් ප්‍රකාශයක් මෙවර පොකුරවල ආසාදිතින්ගේ වෛරසයේ සාන්ද්‍රණය ඉහළ මට්ටමක රජයේ වෛද්‍ය නිලධාරීන් පෙන්වා දෙයි. ප්‍රථම නවදහනේ දේශීය පුවත් වෙත කොරෝනා වෛරස් ව්‍යාප්තිය හමුවේ රට තුල සිදු කරන PCR පරීක්ෂණ සංඛ්‍යාව වැඩි කළ යුතු බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා කලාඔය ශ්‍රී බෝධිරාජාරාම විහාරස්ථානයේ පැමිණ විහාරාධිපති අමරසිරි සද්දම්මවංශ මහානිකායේ උතුරුමැද පළාතේ ප්‍රධාන සංඝනායක පූජ්‍යපාද මාදම්පේ සරණතිස්ස නාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. කොරෝනා වසංගත ව්‍යාප්තිය අද පාලනය කළ නොහැකි තත්ත්වයකට පත්වීමත් සමග දිගින් දිගටම අපි කියා සිටින්නේ PCR පරීක්ෂණ ප්‍රමාණය අපි වැඩි කරන්නට ඕන. මේ වන විට PCR පරීක්ෂණ ප්‍රමාණය රට තුල ඉතාමත්ම සීමිත ප්‍රමාණයක් ක්‍රියාත්මක වන්නේ. ඒ සඳහා අවශ්‍ය ගුණාත්මක භාවයෙන් ඉහළ PCR යන්ත්‍ර අද අපේ රට සතුව නැහැ. අපිට අහන්නට තිබෙනවා වැදගත් ප්‍රශ්නයක්. පහුගිය කාලයේ පුරාවටම විදේශ රටවලින් ලැබුණු ඒ ආධාර උපකාර වලින් ඒ ගුණාත්මක භාවයෙන් ඉහළ PCR යන්ත්‍ර අපේ රටට ලබා ගන්නට සෞඛ්‍ය අමාත්‍යාංශය කටයුතු නොකළේ. සෞඛ්‍ය අමාත්‍යාංශය තුළ අද අකාර්යක්ෂමතාවය ව්‍යාප්ත වෙලා. කොරෝනා මර්ධන ව්‍යාප්ති සඳහා දැවැන්ත දායකත්වයක් ලබා දුන් වෛද්‍යවරුන් අද ඉවත් කරලා තවත් වෙනත් හිතවත් කණ්ඩායමක් මෙය මෙහෙවීම තුළ මේ වැඩසටහන අකර්මණ්‍ය වෙලා තිබෙනවා කියන කාරණාව මුරුත්තෙට්ටුවේ අපේ නායක ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කළා තිබෙනවා. එනිසා විශේෂයෙන්ම මේ කොරෝනා මර්ධනය වාද බේද නොතකා යාළු හිතවත්කම් පසෙක දමලා අපි දැවැන්ත ශක්තිමත් ජාතික ව්‍යාපාරයක් හැටියට ක්‍රියාත්මක කළ යුතුමයි. සෞඛ්‍ය අංශ විසින් ලබා දී ඇති උපදෙස් වලට අනුව කටයුතු කරමින් කොරෝනා වෛරසය මෙරටින් තුරන් කිරීමට කැපවීම පුරවැසියන් වන සියලු දෙනා සතු වගකීමක් බව කොළඹ අගරදගුරු මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් පවසනවා. කාදිනල් හිමියන් මේ බව ප්‍රකාශ කළේ ඊයේ දින මාධ්‍ය වෙත ප්‍රකාශයක් කරමින්. අපි මේ කොවිඩ් වසංගතයේ තර්ජනයට මුහුණ දෙන්නට අපි එක එක්කෙනාගෙන් ඉෂ්ට විය යුතු යුතුකම සහෝදරත්වයෙන් යුතුව ඉෂ්ට කරන්නට අපි කැප වෙන්නට ඕනේ. මොන ආගමකට අයිති වුණත් මොන භාෂාවක් කතා කරත් මොන ජාතියකට අයිති වුණත් අපි හැමෝම එක සහෝදරයන් පිරිසක් වශයෙන් මේ රට තුලින් මේ මහා උවදුර තුරන් කරන්නට අපෙන් ඉටු යුතු යුතුකම අපි ඉෂ්ට කර යුතුයි කියලා. කොවිඩ් උවදුර ආරම්භ වෙච්ච වෙලාවේදී ඒ සඳහා ඉතාමත්ම ලොකු කැපවීමකින් සේවය කරපු ඉතාමත්ම සාර්ථක ලෙස පාලනය කරගන්නට කටයුතු කරපු සෞඛ්‍ය ක්ෂේත්‍රයේ අපේ නිලධාරි මහත්ම මහත්මීන්ටත් ඒ වගේම ආරක්ෂක අංශවල නිලධාර මහත්මී මහත්වරුන්ටත් ඒ සියලු දෙනාටම අපි පළමුවෙන්ම ඒ විදිහට ස්තුතිවන්ත වෙමින් ඒ අය අපිට දැන් නැවත වරක් දෙන අවවාද අනුශාසනා අකුරටම පිළිපදින්නට අපි කටයුතු කළ යුතුයි. දැකලා තියෙනවා සමහර වෙලාවට අපේ ජනතාව හුඟක් අය තමන් මේ නීති රීති වලට කීකරු වෙන්න කැමති නමුත් කීප දෙනෙක් ඉන්නවා මේ සම්බන්ධව වැරදි විදිහට කටයුතු කරන්න යොමු වෙන. එහෙම කරන්න එපා. ඒක ඔබේ නිදහස නෙමෙයි. නිදහස කියලා කියන්නේ අනුන්ගේ ජීවිතයට පීඩාවක් නොවන විදිහට තමන්ගේ ජීවිතය ඉදිරියට ගෙන යාමට පුරුදු වීම. ඒ නිසා මම ඉතාමත්ම ඕනෑකමින් ඔබගෙන් ඉල්ලා සිටිනවා අපි මේ වගකීම ඉෂ්ට කරන්නට කැපවෙමු කියලා පළවෙනිවෙන්. මෙවන විට නිර්මාණය වී ඇති කොරෝනා පොකුරු වලට සම්බන්ධ ආසාදිතින්ගේ ඉතා ඉහළ වෛරස් සාන්ද්‍රණයක් පවතින බවට නිරීක්ෂණය වී ඇති බවත් ඒ තුළින් රෝගය සමාජය තුළ ව්‍යාප්ත වීම ඉහළ ගොස් ඇති බවත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ සංස්කාරක වෛද්‍ය හරිත අලුත්ගේ මහතා පවසනවා. මේ මිනුවම්ගොඩ රෝගීන් එක්කෙනා දෙන්නා මුලින් වාර්තා වෙලා ඊට පස්සේ රෝගේ ව්‍යාප්ත වෙන අවස්ථාවේදී අපි වෛරස් වේදී පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු, ශුද්ධ ජීව විද්‍යා පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු, ප්‍රජා සෞඛ්‍ය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරු එයත් එක්ක කතා බහ කිරීමේදී එළිදරව් වෙච්ච කාරණේ තමයි යම් වෙනසක් මෙතන වෙනසකට භාජනය වෙලා තියෙනවා කියන කාරණේ. වෛරස් සාන්ද්‍රණය ඉතා අධික සාන්ද්‍රණයක් අපි බහුතරයක් සාම්පල් වල දැක්ක. දැන් අපි කන්දේ කාඩුවේදී බලනකොට වෛරස් සාන්ද්‍රණය මෙච්චර තිබුණේ නැහැ. වැලිසර නාවික හමුදා කඳවුරේදී බලනකොට මෙහෙම තිබුණේ නැහැ. මේකට හේතු කිහිපයක් වෙන්න පුළුවන්. එකක් තමයි අපි වෛරස් සාන්ද්‍රණය වැඩි අවස්ථාවේදී එහෙම නැත්නම් රෝගී මුල් අවස්ථාවේදීම අපි රෝගීන් අඳුනගත්තොත් එහෙම ඒ අවස්ථාවේදී වෛරස් සාන්ද්‍රණය වැඩි. පහුවෙලා
රෝගය අඳුනගන්නකොට වෛරස් ආන්දනයට උඩට ගිහිල්ලා පහළට ඇවිල්ලා දෙවෙනි කාරණේ තමයි මෙච්චර දවසක් ලංකාවේ තිබිච්ච වෛරසෙකේ මොකක් හරි වෙනසක් සිද්ධ වුණාද කියන කාරණා. තිබිච්ච වෛරසෙම යම් විකෘතියකට එහෙම නැත්නම් වෙනස් වීමකට භාජනය වුණාද වෙනත් විදේශ රටක තිබිච්ච වෛරස් ප්‍රභේදයක් රට ඇතුළට ආවද කියන කාරණා. එදාට වඩා අද ජනතාව පරිස්සම් වීම. වෛරස් සාන්ද්‍රණය වැඩි වෙලා තිබීම හරහා එහෙනම් මරණ ගණනක් වැඩි වෙයි. එහෙම නැත්නම් වෛරසයේ සංකූලතාවය යන ගණන, වෛරසයේ ප්‍රබල බව වැඩි වෙයි. ඒ නිසා විශේෂයෙන්ම මේ සම්බන්ධ විශේෂඥයන් ඉන්නවා. ඒ සම්බන්ධයෙන් උත් මරණ අපේ ඉස්සරහා ඇවිල්ලා ගොඩ ගැහෙනකන් ඉන්නේ නැතුව වහාම කරුණාකරලා මේ සම්බන්ධය අධ්‍යයනය කරලා මේකේ තියෙන අවදානම ජනතාවට කියන්න, රජයට කියන්න. මේ සත්‍යන්තයේ අවසාන වෙනකොට ඒ ප්‍රදේශවල කිරීමට නියමිත මහජන සෞඛ්‍ය මැදිහත්වීම් පාලන කටයුතු ඉලක්කගත අවසානයේ දක්වා නිම කිරීමට බලාපොරොත්තු වෙනවා. PCR පරීක්ෂණයක් කියන්නේ අවසාන වශයෙන් රුපියල් 10,000ක් පමණ වියදම් වෙනවා. මේවා එකක්වත් ලංකාවේ හදන්නේ නැහැ. මේවා ලබා ගැනීමට නම් යම් ප්‍රමාණයකට හෝ ආර්ථික කටයුතු සිද්ධ විය යුතුයි. රටම වහන්න යෝජනා කරන එක හොඳ දෙයක්. නමුත් ඒක ප්‍රායෝගික නැහැ. දැන් විශාල සංඛ්‍යාවක් මේ ඇඳිරි නීතියත් එක්ක කොළඹින් පිට ගිහිල්ලා තියෙනවා. ඒ මගින් කොළඹින් එළියේ වැඩි වැඩියෙන් රෝගීන් වාර්තා වුණොත් මං හිතනවා වෙන විකල්පයක් නැති වෙයි රටම වහන්න වෙයි. පුළුවන් තරම් බලාපොරොත්තු වෙන්නේ රටම වහනවා නෙවෙයි සාදමිය යුතු ප්‍රදේශ අවම කිරීම සඳහා කටයුතු කිරීම. අපි හිතනවා සියලු දෙනාගේම සහය ලැබුණොත් මේක කරන්න පුළුවන්. මෙතෙක් හඳුනාගත් ප්‍රදේශවලට මේ රෝගය සීමා කරගන්න පුළුවන් නම් ඒක තමයි වැදගත් වෙන්නේ. PCR පරීක්ෂණ කිරීමේ හැකියාව නොකඩවාම අපි වැඩි දියුණු කරමින් යනවා. අවශ්‍ය කරන රසායනාගාර ශිල්පීන් 100කට අධික සංඛ්‍යාව මේ වෙන විට අලුතින් පත්වීම් ලැබලා ඒ රසායනාගාරවලට යවලා තිනුනෝ. ඒ වගේම ඉදිරි දින කීපය තුළ PCR පරීක්ෂණ වලට අමතරව රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් හඳුනා දීමට කටයුතු කරමු. මාස කිහිපයක සිට මහියංගනේ ප්‍රදේශයේ ගම්මාන රසක ජනතාවගේ දෛනික ජීවිතයට බලපෑම් මෙල්ල කළ වන අලියකෝ දැඩි පරිශ්‍රමයක් යොදා අල්ලා ගැනීමට වනජීවී නිලධාරීන් සමත්ව තිබෙනවා. මාස කිහිපයක සිට මහියංගනේ අවට ගම්මානවල ජනතාවගේ ජන ජීවිතය අඩාල කරමින් දේපල සහ නිවාසවලට හානි සිදු කරමින් කලහකාරී ලෙස හැසිරුණු වනාලියෙක් වනජීවී නිලධාරීන් එක්ව අල්ලාගෙන තිබෙනවා. ඒ සොරපුර වැව ආසන්නයේ සැරිසරමින් සිටියදී මෙම වනාලියා මෙලෙස අල්ලා ගැනීමට පෙර ඊයේ අලුයම සොරබර තලංගමු ප්‍රදේශයේ නිවසකට දැඩි ලෙස අලාභහානි සිදු කර තිබෙනවා. එම නිවසේ නිදා සිටි පුද්ගලයෙකුටද මේ හේතුවෙන් තුවාල සිදු වී ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. කෙසේ වෙතත් මහියංගනේ ප්‍රදේශයේ ජනතාවගේ ජීවිතයට දැඩි ලෙස බලපෑම් මෙල්ල කළ මෙම වනාලියා අල්ලා ගැනීමේ මෙහෙයුම සඳහා වනජීවී නිලධාරීන් 25කට අධික පිරිසක් එක්ව සිටි බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. අපේ මධ්‍යම කලාපේ මාපාකඩ ඊට පස්සේදී ගිරාදුරු කෝට්ටේ කාර්ය මණ්ඩල සියලුම දෙනා එකතු වෙලා තමයි මේ කරේ. මම හිතන්නේ ඒ ඵලය අපි නෙලා ගත්තද මේ සම්බන්ධයෙන් අපි වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ මණ්ඩලයට මධ්‍යම කලාපයේ සහකාර දසු වෙනුවෙන් ඉල්ලීමට ප්‍රතිපාදන ලබා දීම සහ ඒ කාර්ය මණ්ඩල ලබා දීමට මගේ කෘතඥතාවය මේ අවස්ථාවේ පුද කරනවා. අපේ ප්‍රශ්නෙට සම්බන්ධ වෙලා මධ්‍යම පළාත් සහකාර අධ්‍යක්ෂතුමා මම හිතන්නේ විශේෂ මැදිහත්වීමක් කළා. වෙනත් නිලධාරීන් එක්ක සම්බන්ධ වෙලා මම හිතන්නේ මේ කාර්යයට උර දුන්නා. මේ අලියා ගෙන යාමට කටයුතු කිරීම මම හිතන්නේ බොහොමත් අපි ස්තුති වෙනවා ගම්වාසීන් අතර. ආරක්ෂක අංශ විසින් දෙවෙනි ප්‍රදේශ කිහිපයක සිදු කළ වැටලීම් කිහිපයක් වෙතයි දැන් අවධානය. මත්කුඩු පැකට් 150ක් සමග පුද්ගලින් දෙදෙනෙකු අක්මීමන පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. රුපියල් ලක්ෂ 3ක් පමණ වටිනා නීති විරෝධී මත්කුඩු ග්‍රෑම් 6ක් මුදලින් රුපියල් 39,000ක් සමග මොවුන් අත්අඩංගුවට ගෙන ඇත්තේ අක්මීමන චීන චිත්‍ර ගම්මානය සහ නාරාවල යන ප්‍රදේශවලදී. එප්පාවල කටියාව යායදාය ප්‍රදේශයේ හෙරොයින් ප්‍රවාහනය කරන බවට ලද තොරතුරක් මත එප්පාවල පොලිස් මද්‍රව්‍ය කාර්යාංශය එම මද්‍රව්‍ය ප්‍රවාහනය කරමින් සිටි සුඛෝපභෝගී මෝටර් රථය හඹා ගොස් තිබෙනවා. වෙහෙරගොඩැල්ල විහාරය අසලදී සැකකරුවන් පලා ගොස් ඇති අතර නිල සුනකින් යොදා කළ මෙහෙයුමකින් අනතුරුව මෝටර් රථයේ තිබී හෙරොයින් මද්‍රව්‍ය සොයාගත් බවයි අප වාර්තාකරු සඳහන් කළේ.
ගුවන් හමුදා බුද්ධ්‍යාංශයට ලද තොරතුරක් මත අනුරාධපුර අපරාධංශයේ දෙවන ඒකකයේ නිලධාරීන් සිදු කළ වැටලීමකින් රුපියල් ලක්ෂ 21ක් වටිනා තහනම් වල්නාශක තොගයක් සමග සැකකරුවන් කිහිප දෙනෙක් පොත්තේගම කැලේ සියඹලෑව හා ගල්මඩුව යන ප්‍රදේශවලදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. හික්කඩුව වැල්ලවත්ත කලපුව ආශ්‍රිත පෞද්ගලික ඉඩමක සංගවා තිබූ ගිනියවි ජීව අත්බෝම්බ සහ උණ්ඩ තොගයක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙහිදී T56 ගිනියවියක්, මැගසින් එකක්, ගල්කටස් වර්ගී ගිනියවියක්, ජීව අත්බෝම්බ දෙකක් සහ T56 වර්ගී ගිනියවියට දැමිය හැකි උණ්ඩ 976ක් සොයාගත් බවයි පොලිස් විශේෂ කාර්ය බලකාය සඳහන් කළේ. එම පුවතත් සමගින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය මින්නිමාවට පත්වනවා. අප යලිතම වන්නේ 10:12ට අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය. ඔබට සුබම සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.